මම කීප වතාවක් එංගලන්තයේදී ක්‍රීඩා කරලා තියෙනවා. ඒ අත්දැකීමත් ක්‍රීඩා කරපු නැති අය එංගලන්තයේදී ඒ ඈත් එක බෙදා ගන්න මම බලාපොරොත්තු වෙනවා. ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් වුණාම වගකීමත් ඒ ජ්‍යෙෂ්ඨකමත් එක්කම එනවා. අපි පළවෙනි අවුරුද්ද දෙකේ ක්‍රීඩා කරපු විදිහට ක්‍රීඩා කරන්න බෑ මේ අවස්ථාවේදී. ඒ පීඩණය විඳදරා ගන්න පුළුවන් වෙන්න ඕනේ ක්‍රීඩකෙක් විදිහට. මගේ ඒ එක්ස්පීරියන්ස් එක අනිත් හැමෝත් එක්කම බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. තරඟෙන් තරඟේ හොඳින් ක්‍රීඩා කරන්න තමයි බලාපොරොත්තු අපි. කණ්ඩායමක් විදිහට එකට ක්‍රීඩා කරලා ජයග්‍රහණය අත්පත් කර ගන්න තමයි බලාපොරොත්තු. තමත් හොඳ කණ්ඩායමක් ඉන්නවා මම හිතන්නේ. අපි දැනට ඉන්නේ හොඳම කණ්ඩායම කියලා විශ්වාස කරනවා.